समन्त चक्रवालेषु अत्र गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गमुक्तदं धम्मस्सवन कालो अयं बदंता धम्मस्सवन कालो अयं बदंता धम्मस्सवन कालो अयं बदंता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स यो देवस्स सतं जीवे अपस्सं धम्ममुत्तमं एकाहं जीवितं सेयो पस्सतो धम्ममुत्तमं ति पूजनीय वंदनीय ये श्री योगाश्रमाधिपति अपेलकुहामुद्रुवन् वहंसी ऐतुलु वंदनीय महासंगरत्निं अवसराई निकवरटिय कल्याण मित्र याश्रमे आरामाधिपतिनी ऐतुलु मैनिवरुनी सदहति पिंगतुनि अदत में पिंगति है मदेनाम सूदानम बलापुरुत्व में संबुद्ध शासने तुले सिद्ध करगन्न लेबेन तवत महानीय महापिंकमक निमित्त करगन ए पिंकम माला वे आरंभे हतियत सदाम देशना वक पवत्तला धर्मज्ञाने धर्मावबोधे लबागन में संसार कतरिं इतरवेन लौतुरु मग पिलिवेत हंदुनागन मे जीवितेम मे गौतम बुद्ध ससुन तुलदीम लौतुरा मगपल निवनावबोध करगन्निमी यन उदारतर अदहस प्रार्थनावं चित्त संथान तुल जनित करगन मे उतुम पिंकम मालाव
सिद्ध करान्ने मे महा पिंकम आरंभ उने मेत मास की पेकत मत्तें एत एके आरंभे हरियतम अपि काटवत कियन्नट पुलुवन् कमक् नै बुधु वेन उत्तमयन् वहन्से नमक् मनो परिनिधान वाक् परिनिधान कियन अति दीर्घ कालयक् गेवा अवसन् करलायि बुदुरजानन् वहन्से नमक् हमु वेहि नियत विवरण लबन्ने एवागे मे पिंकमेदित मनो प्रनिधान अवधिय वाक् प्रनिधान अवधिय कुच्चर ऐतते यनवद कियन एक अपि काटवत् कियन्न अमारुयि अपे मेलियन् वहन्से यम दवसक मे बदु पिंकम देक देक हितन्नट पटन गत्ता ममत कवदारी कुतन हरी निबदुदार तर पिंकमा कर गन्नवा कियला ए हित वैडि दिवनु करला यम दावसक मम मे पिंकम कुहुम हरी करनवा कियन वचने कियान्नट पुलुवां तेनट परिवर्तने उना ए अवश्य सुदुसु वटपिटाव सपुरागन गौरवणीय अपे हामुदुरुवन् वहन्सेलागेन ए सदा अवसर अनुशासना लबागन एसल पुरपसलोस्सक बोहो दवसे विवरण लबुवा एतन पटन मे मोहत दक्वा गौरवणीय अपे हामुदुरुवन् वहन्सेलागे कुदुमात् अवश्यतावयं सपुरालनि सेनसुन तुल तिबेन्नट केरेन्नट तियेन सियलु वगकीम दरमें मे पिंकम सदहा पारमी पिरुवा देंगे बलापुरुत्वे प्रार्थनाव सफल करगन्नट अवस्थाव उदावेनिं पवतिनवा इतिं ए महा पिंकमे मुलमेदाग अपट कियन्नट बेरि तरम दीर्घ कालयक् वेनवा अपट पेनेन कालय मास तुनकट स्वल्पयक् वेडि वू बवक् पेनवा हबै ए संधा वटपिटाव सकसगन्न गतवेच्च कालय अतिशयिन् दीर्घाय बहु कालयक् सितुविलि मेहेवल वचन मेहेवल काय मेहेवल करन पिंकमक् कठिन पिंकम कियला कियन्ने अपट मे वेलाव वेनकोटत् कठिन पिंकम पिलिबंदव एहि आलिसंस पिलिबंदव कथा करन्न हिमिकमक् ने एक हेत दवसट कल युत्तक् वेनवा एनिसा अपट अपे मेनियन् वहन्से आराधना कले अपट मे संसार कतरें एतर वेन्नट उपनिश्रय वेन उतुम धर्मय देशना करन्न कियला अपे गौरवणीय महासंगरुवन प्रमुख मेनिवरुन एतुलु मे हेम दिनाम बलापुरोत्तु वेन्नी ए उतुम निर्वाण शांतियेन सनसिन्न एनिसा ए आराधनावट अनुव ए तथागत धर्मय यम पमनकिं हो
පහදා වටහා දෙන්නට අපි උත්සාහවත් වෙනවා මෙතෙන් පටන්. පින්නතනි අපි හැම කෙනෙක්ම දුකට අකමැති. අපි හැමෝම සැපයට කැමති. දුකට කැමති සැපයට අකමැති කෙනෙක් මේ තුන් ලෝ ධාතු වීම නෑ. හැමෝගෙම කැමැත්ත සැපයටමයි. හැමෝම අකමැති දුකටමයි. දුකට අකමැති සැපයට කැමති. ලෝකය නිරන්තරයෙන්ම සැප සොයමින් ඉන්නවා. දුකින් මිදලා සැප ලබන අපේක්ෂාවෙන් හොඳ දේද කරනවා නරක දේද කරනවා. කවුරු හරි මේ ලෝකේ කාය වාක් මනෝ දුස්චරිත වශයෙන් අකුසලයක් කරයි නම් ගැඹුරින් සොයා බැලුවොත් ඒ අකුසලයේ කරන්නේ සැපේ අපේක්ෂාවෙන්. සතෙක් මරාගන්නේ ඒ මස් රසයේ විඳලා සැප හොයන කෙනෙක්. හොරතමක් කරන්නේ තමන්ගේ ඉන්ද්‍රිය පිනවා ගැනීමේ අවශ්‍යතාවයන් සපුරා ගැනීම සඳහා. කාම මිත්‍යාචාරයෙන් යෙදෙන්නේ ඉන්ද්‍රිය පිනවල සැප ලැබීම සඳහා. මේ විදිහෙන් කුසලය පමණක් නොව අකුසලය පින පමණක් නොව පවද යමෙක් කරනවා නම් සැප අරමුණු කරගෙනමයි. සැප අපේක්ෂාවෙන් තොරව කිසිදු ක්‍රියාකාරකමක් ලෝකෙට නැහැ. හැබැයි අපි හැමෝම දුකට අකමැති වෙලා සැපය හොයාගෙන ගියාට උපන් දාපටන් අපි හෙව්වේ සැප. අදත් අපට සැප හම්බ වෙලා නැහැ. අදටත් අපි කරන්නේ සැප හොයනවා. මේ ජීවිතේ නිමා වෙන මොහොතේ හොයපු දේ ලැබුණද කියලා ඇහුවොත් අපි කාටවත් සෑහීමකටපත් වෙන්න බෑ. ඔව් කියන උත්තරේ ඍජුව දෙන්න බෑ. අපි හැමෝම සැප හොයාගෙන ගියා. හොයන සැපය අපට හම්බ වෙලා නැහැ. අපට කවදාවත් සැපය ගබඩා කරගෙන රැස් කරගෙන පවත්වන්න බෑ. හැබැයි අපි හිතනවා සැපය තියෙන්නේ සැප විඳින්න පුළුවන් වෙන්නේ ඇහැට ප්‍රිය මනාප සුඳුරු අරමුණු තියෙනවා නම්, කනට ඉෂ්ටකාන්ත මනාප සොඳුරු අරමුණු ශබ්ද ඇහෙනවා නම්, නාසයට ප්‍රියමනාප අරමුණු ලැබෙනවා නම්, දිවට ප්‍රියමනාප රස ලැබෙනවා නම්, කයට ප්‍රියමනාප සොඳුරු පහස ලැබෙනවා නම්, එතනින් තමයි සැප උපදින්නේ. එනිසා අපිට හම්බ වෙලා තියෙන්නේ සැප තියෙන්නේ සැප උපදින්නේ රූපයෙන්, ශබ්දයෙන්, ගන්ධයෙන්, රසයෙන්, පහසින් කියලා. එනිසා අපි සැප තියෙනවා කියලා හිතන, සැප විඳින්න පුළුවන් කියලා හිතන ඒ රූප, ශබ්ද, ගන්ධ, රස, පහස තමයි
අපි සැප හොයනවා කියලා හොයලා තියෙනවා. ලෝකයාගේ පිළිගැනීම විශ්වාසය ඇහැට ප්‍රියමනාප සොඳුරු රූප ලැබෙනවා නම් කනට නාසයට දිවට කයට මනසට ඉද්ධා කන්තා මනාපා පිය රූපා කාමූප සංහිතා රජනීය එබඳු සොඳුරු අරමුණු ලැබෙනවා නම් ලැබෙන තා සැප එවෙන් තමයි සැප විඳින්න පුළුවන් වෙන්නේ ඒවයි තමයි සැප තියෙන්නේ ඔන්න සමස්ත ලෝකේ ආකල්පය සැප තියෙන්නේ ආධ්‍යාත්මයේ නෙමෙයි සැප තියෙන්නේ බාහිරේ රූප ශබ්ද ගන්ධ රස පහසේ අපට ලැබෙන රූප ශබ්ද ගන්ධ රස පහසේ ස්වභාවයේ මත තමයි අපට සැප උපදින්නේ දුක උපදින්නේ ප්‍රියමනාපදේ ලැබෙනකොට අපි සතුටු වෙනවා අප්‍රියමනාපදේ ලැබෙනකොට අපි අකමැති වෙනවා ලෝකෙට තේරෙනවා ප්‍රියමනාපදේ ලැබෙනකොට සතුටුයි සැපයි හොඳයි කියලා. අප්‍රිය අමනාප අනිෂ්ඨ අකාන්ත අමනාපදේ ලැබෙනකොට ඒකට අකමැති. ඒකේ දුක තියෙනවා. එනිසා ඒක පිළිකුල් කරනවා ප්‍රතික්ෂේප කරනවා. අර ප්‍රිය දෙයට අපි බොහෝම කැමති ඇලුම් කරනවා ප්‍රිය කරනවා අපි දෙකක් විමසලා බැලුවොත් ඔය ප්‍රියයි මනාපයි කියලා අපි දකින දේ තුල ඇත්තටම අපට ඒ සතුටේ සුවය තියෙනවද ලබන්න පුළුවන්ද කියලා විමසලා බැලුවෝ අපි කොච්චරනම් මේ ජීවිතේ මේ ප්‍රියමනාප සුඳුරු වස්තු ළඟා කරගෙන තියෙනවද හැබැයි ඒ සැපයි කියලා ඈතින් දුටුව ඒ ප්‍රියමනාප සුඳුරු වස්තුව ලං වෙනකොට ඒ තුලින් අපට අත්විඳින්නට වෙච්ච ඉරණම අද්දකීම අපි විමසලා බැලුවොත් කැමති දේ ලැබිච්ච කෙනාටත් කැමති දේ නොලැබිච්ච කෙනාටත් දෙන්නම එක හා සමාන දුකකට වැටිලා තියෙනවා අපි උදාහරණයක් අරගෙන කල්පනා කළොත් මේ කාටත් දැනෙන තේරෙන අත්දැකීමක් පෙම්වතෙකු හා පෙම්වතියක් පිළිබඳව අපි හිතුවොත් තරුණයෙකුට ප්‍රියමනාප සොඳුරු අරමුණක් ප්‍රියමනාප සොඳුරු රූ ඇති තරුණිය තරුණියකට තරුණයාත් එහෙමයි සිද්ගත් අරමුණ අපි හිතමු එබඳු සොඳුරු ප්‍රිය මනාප පෙනුම ඇති එබඳු යුවතියක් තරුණේ කැමති වෙනවා හැබැයි ඒ කැමති වෙන රුව කැමති වෙන අරමුණ ඒ තරුණයාට නොලැබී යනවා. ඒක වෙනත් කෙනෙක් විසින් හිමි කර ගන්නවා. දෙදෙනා අතරේ එක්කෙනෙකුට නොලැබී යනවා. එක්කෙනෙක් ඒක ලබා ගන්නවා. දැන් අපට පේනවා ඉතා කැමැත්තෙන් හිතපු කෙනාට
नोलबी गिहाम ये ही विप्रयोगो दुःखो प्रियदेन वेन्वीमे प्रियदेन नोलबीमे दुःख ओहुट अत्विंदिन्न वेनवा निरंतरवम हदवत दवमिन तवमिन प्रार्थना कल दे नोलबीम निसा ओहु दैनि से दुखट पात वेनवा හොඳයි ඒ ප්‍රියමනාප සොඳුරු අරමුණ ලංකර ගත්ත කෙනා කැමති දේ අයිති කර ගත්ත කෙනාට මොකද්ද වෙන ඉරණම ඔහුට සැප තියෙනවද ඒ සතනින් ජයගත්ත ප්‍රියමනාප සොඳුරු ඒ අරමුණ ලංකර ගත්ත කෙනාට ඒ අරමුණත් එක්ක මොනවද ඇවිල්ලා තියෙන්නේ මොනවද අත්දකින්න වෙලා තියෙන්නේ කියලා බැලුවොත් ඒ ප්‍රියමනාප සොඳුරු බවකින් ලස්සනට පෙනුනට ඒ මල්ලේ තිබිලා තියෙන්නේ දිරණ බව ලෙඩ වෙන බව මියෙන බව शोक परिदेव दुख दोमन उपायास लबिला කැමති දේ අයිති කරගෙන හැබැයි අයිති කරගත්ත දේ තුල තිබුණේ දිරණ බව ලෙඩ වෙන බව මියෙන බව නම් ළඟට ගත්ත දා ඉඳලා තමන්ට අත්දකින්න වෙලා තියෙන්නේ කැමති දේ නෙමෙයි අප්පියේ සම්පයෝගෝ දුක්ඛෝ කැමති දේ ලැබුවා කියන තැන ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාසයන් එක්කමයි එක් වෙන්න වෙලා තියෙනවා හැබැයි ඒවා එපා කියලායි ප්‍රියමනාප දේ ලංකලේ හැබැයි ඒ ප්‍රියමනාප සුඳුරු දේ එක්ක ලැබිලා තිබුණේ जरा व्याधि मरण शोक परिदेव दुख दो मना एक विस्तर कलयुतु ने एनम प्रिय दे लद के नाट प्रिय दे नोलद के नाट प्रियंगिन विन्वी मे दुख අප්‍රියන්හා එක්වී මේ දුක අත්වෙලා තියෙනවා එක්කෙනෙක් ප්‍රිය දේ නොලැබීමේ දුක් විඳිනකොට අනිත් එක්කෙනා ජයගත්ත කෙනා අප්‍රියන්ගේ අප්‍රිය දේ හා එක්වීමේ දුක විඳිනවා දෙදෙනාටම සම අත්දැකීමක් යම්පිච්ඡං නලබති තම්පි දුක්ඛ දෙදෙනාගේම කැමැත්ත ඉටු වෙලා නැහැ හාටවත් කැමැත්ත ඉටු කරගන්න ලැබිලා නැහැ එක්කෙනෙක් කැමති දේ නොලැබීමේ දුකින් ඒ බලාපොරොත්තු ප්‍රාර්ථනා ඉටු නොවීමේ දුක විඳිනවා අනිත් කෙනා බලාපොරොත්තු උනේ සැප සතුට සුවසේ සැපසේ ඉන්න හැබැයි ලෙඩ වෙන එක සැපයක් දිරණ වෙනස් වෙන විපරිණාමයට පත් වෙන එක තිබූ ඒ ලස්සන අරමුණ
විනස්වී අනේක සතුටට කාරණාවක් නෙමෙයි. මරණයට සමීප වෙන බව සතුටට කාරණාවක් නෙමෙයි. නොයෙක් නොයෙක් මතවාද කලහ ගැටීම් බලාපොරොත්තු වෙච්ච ප්‍රියමනාප දේ නෙමෙයි. ප්‍රිය දේ ලද කෙනත් කැමති දේ ලැබිච්ච බවක් නෑ. පොදුවේ අපි හැමෝම යමක්ද කැමති වුණේ කැමති වෙච්ච දේ ලැබිලා නෑ. පළඟැටියා පහන් දැල්ලට හරි ආසයි, හරි ආදරේ. ඈතක පෙරුණත් පළඟැටියෝ පහන් දැල්ල සොයාගෙන යනවා. අපි මතක තියාගන්න ඕන පළඟැටියා කියන්නේ සැපයට කැමති, දුකට අකමැති සතෙක්. ජීවතුකාමෝ ජීවත් වෙන්න කැමති කෙනෙක්. අමෘතුකාමෝ මැරෙන්න කැමති කෙනෙක් නෙමෙයි. ජීවත් වෙන්න කැමති, මැරෙන්න අකමැති, දුක පිළිකුල් කරන සැපයට කැමති පළඟැටිය පහන් දැල්ල ළඟට යන්නේ ඒ සොඳුරු පහස ලබාගෙන සැප සතුට විඳීමේ අපේක්ෂාවෙන්. ඒ සොඳුරු පහසින් සැපය සොයාගෙන පහන් දැල්ලේ පහස ලබන්න ලං වෙන පළඟැටියට අත් වූ ඉරණම අපි දැකලා තියෙනවා පහන් දැල්ල පාමුල. මරණයේ අමිහිරි වේදනාව විඳිනවා. ඇත්තටම පළඟැටියා ඈත ඉඳලා ආවේ මේ අමිහිරි අත්දැකීම ලබන්නද? මේ පළඟැටියා ජීවත් වෙන්න කැමති සතෙක්, මැරෙන්න අකමැති සතෙක්, දුකට අකමැති කෙනෙක්, සැපයට කැමති කෙනෙක්. දැන් කැමති දේ ලබන්නයි සොඳුරු ප්‍රිය වූ මනාපසේ පෙනෙන පහන් දැල්ලට ලං වුණේ. හැබැයි ලං වෙච්ච පහන් දැල්ල සොඳුරු වුණේ නෑ. පහන් දැල්ලේ හැපෙන පළඟැටියාව දවල පුළුස්සලා දැම්මා. පළඟැටියා බලාපොරොත්තු වෙච්ච කැමති දේ නෙමෙයි අර්ථුන්. අකමැතිම දේ හිමි කරගන්න වුණා. දැන් බලන්න වැරද්ද කොතනද? පහන් දැල්ලට උවමනාවක් තිබුණද පළඟැටියෝ දවල දාන්න? පහන් දැල්ල දසමයක්වත් ගියාද පළඟැටියන්ම හොයාගෙන? මේ පහන් දැල්ලට එහෙම උවමනාවක් තිබුණෙත් නේ, පහන් දැල්ල පළඟැටිය හොයාගෙන ගියෙත් නේ. පහන් දැල්ලට ආවි පළඟැටියෝ. පළඟැටිය ඇයි පහන් දැල්ලට ආවේ? පළඟැටිය පහන් දැල්ලේ තියෙන රළු පහස, ලංගුණ දවන තවන පුළුස්සන බව පළඟැටිය දැක්කේ නෑ. පළඟැටිය දැක්කේ ඒක සොඳුරු ප්‍රියමනාප සැප තියෙන, සැප ගෙන දෙන මිහිරි මధుර අරමුණක් ඇටියට. දැන් පළඟැටියාගේ දැක්මේ තියෙනවා දෙපැත්ත. එකක් පවත්න සත්‍ය සංගවල තියෙනවා. දවන තවන පුළුස්සන ස්වභාවයෙන් යුක්තයි කියන ඇත්ත සංගවිලා තියෙනවා.
එබඳු ඇත්තක් ඇති තැනක ප්‍රිය මනාප සුඳුරු සැප ඇති සැප ගෙන දෙන මනාප අරමුණක් හැටියට පෙන්නලා තියෙනවා. එතකොට පවතින ඇත්ත වහලා නැති දෙයක් ඇති බවට පෙන්නලා තියෙනවා. අවිද්‍යාවේ ලක්ෂණය තමයි පවත්නා යථාර්ථයේ සංගවල නැති දෙයක් ඇති බවට පෙන්වන බව. දැන් පළගැටියට උනේ පවත්නා යථාර්ථය දැක්කනේ පෙනුනේ සොඳුරු බව. ඒ නිසායි පළගැටිය අගිනි දැල්ල සොයාගෙන ගියේ. හැබැයි පෙනෙන දේ නෙවෙයි ඇත්ත, පවතින දේයි ඇත්ත. පෙනෙන සොඳුරු පහස නෙවෙයි අත්විඳින්න උනේ. ගිනි දැල්ලේ තියෙන රුදුරු රළු පහස. දැන් පළගැටිය සොඳුරු ප්‍රිය මනාප අරමුණක් හැටියට දැක්ක තැන තිබුණු ඇත්ත යථාර්ථය වෙන එක. දැන් පළගැටියට දුක එපා සැප ඕන කියලා දුක පිළිගුල් කරමින් සැපයම සොයමින් මැරෙන්න අකමැති ජීවත් වෙන්නම කැමති පළගැටිය පහන් දැල්ලට ආවි ඔය අත්දැකීම ලබන්න නෙමෙයි. හැබැයි අපි දැක්කා කවුරුත් පළගැටියගේ අපේක්ෂාව ඉටු වුණේ නෑ කියලා. පළගැටිය පහන් දැල්ල පාමුල තමන් සෙවූ දේ, තමන් කැමති දේ, තමන් දැක්ක දේ නොලැබීමේ අකමැතිම අමහිරි දේ ලැබීමේ දුක් වේදනාවක් විඳිනවා. අපි දන්නවා, අපි දකිනවා. අපට තේරෙනවා පළඟැටිය නම් හරිම මෝඩයි කියලා. හැබැයි පින්වතුනි, අපි තිබඳුම නම් අපටත් තිබඳු ආකාරයෙන්ම නම් ලෝකයේ අරමුණු වෙන්නේ ලොකු වෙනසක් නෑ වගේ. ඇසට පේන ප්‍රියමනාප සුඳුරු අරමුණ, කනට ඇහෙන ප්‍රියමනාප සුඳුරු ශබ්දය, නාසයට දැනෙන ප්‍රියමනාප සුඳුරු ගන්ධය, දිවට දැනෙන ප්‍රියමනාප මිහිරි රසය, කයට දැනෙන ප්‍රියමනාප සුඳුරු පහස, අපට පේන්නේ පළඟැටියට ගිනි දැල්ල වගේ නම්, පළඟැටියට ගිනි දැල්ල පෙනුණා වගේම නම් අපිට ඒ ප්‍රියමනාප සොඳුරු දෙයින් පහස සොයාගෙන යනවා. පහස සොයමින් ඉන්නවා. එහෙත් අපිට අපි කැමති ප්‍රියමනාප සුඳුරු අත්දැකීම් ඒ ප්‍රියමනාපයි කියලා පෙනුණු දෙයින් අපට ජීවිත කාලය තුළ ලැබුණද කියලා ජීවිතේ ප්‍රතිවේක්ෂා කරලා බලන්න වෙයි. යථාර්ථය හඳුනා ගන්න මොනවද අපේ අත්දැකීම් කියලා
ඔබ මොහොතක් හිතලා බැලුවොත් ඔබේ ජීවිතේ හඬා වැළපුණු හදවත දවා දමන තරම් දුක සුසුම හදගැදේ මතුවුණු අවස්ථාවන් අරමුණු කරලා සිහි කරලා බැලුවොත් කොතනින්ද මේ දුක ආවේ කියලා ඒ කඳුල මතුවුනේ දුක සුසුම මතුවුනේ කොහෙන්ද කියලා බැලුවොත් බලන්න ඔබ ප්‍රියයි මනාපයි සුඳුරුයි කියලා ගත්ත අරමුණක විපරිණාමයේ තුල නෙමෙයිද ඒ අරමුණක් ඇසුරේ නෙමෙයිද ඒ කඳුල ඒ සුසුම මතුවුනේ හොඳට ජීවිතේ ආවර්ජනය කරලා බැලුවොත් අපි කවදා හරි හැඬුවා නම් වැළපුණා නම් දුක සුසුම මතුවුණා නම් ඒ අද්දකීම වින්දේ හැමදාම ප්‍රියයි මනාපයි සුඳුරුයි කියලා අපි දැකපු අරමුණක් ළඟ ගිනිදැල් ළඟ පළඟැටිය ලැබපු අද්දකීම අපට අපේ අම්මා තාත්තා ප්‍රියමනාපයි සුඳුරු පෙම්වතාට පෙම්වතිය පෙම්වතියට පෙම්වතා බිරිඳට සැමියා සැමියාට බිරිඳ මව්පියන්ට දරුවෝ දරුවන්ට මව්පියෝ ඉතා ප්‍රියමනාපයි සුඳුරු ඒ සුඳුරු ප්‍රියමනාප අරමුණ ළඟ ඇත්තටම අපි විඳින අද්දකීම යථාර්ථයේ කොහොමද පෙනෙන්නේ කොහොමද කියලා බැලුවොත් අපද යම්පිච්ඡං නලගති තම්පි දුක්ඛං අපි බලාපොරොත්තු දේ කිසි තැනකින් අපට ලැබිලා නැහැ අපිට අකමැති දේමයි හැම පැත්තකින්ම අපට ලැබිලා තියෙනවා අපි කැමති වුණේ සැපයට සැප ලබන්නයි සොඳුරු ප්‍රියමනාප පහස සොයාගෙන ගියේ එහෙත් අපට ලැබුණේ අපි අකමැති දේ නම් එහෙනම් අපටත් මොනවා හරි වැරද්දක් තියෙන්න ඕන කොතන හරි වැරදිච්ච තැනක් තියෙන්න ඕන කොතන හරි වැරදිලා තියෙන්න ඕන අපිට පළඟැටියාගේ නිදර්ශනයේදී පේනවා පහන් දැල්ලේ යථාර්ථයක් තියෙනවා ඒ ඇත්ත පළඟැටියාට පෙනුනේ නැහැ පළඟැටියා ඒ ඇත්ත දැක්කනම් කවදාවත් පළඟැටියා පහන් දැල්ලේ පහස හොයාගෙන යන්නේ නැහැ පහන් දැල්ලේ පහස හොයාගෙන නොගියනම් පළඟැටිය කවදාවත් අමිහිරි අර දුක් වේදනාව විඳින්නේ නැහැ. එනම් පළඟැටිය ඒ පහස හොයාගෙන ගියේ ඒක සොඳුරු ප්‍රිය මනාප සැපගෙන දෙන අරමුණක් හැටියට දැක්ක නිසා. සොඳුරු වස්තුවක් හැටියට දැක්ක නිසා. ඒ වැරදි දැක්ම නිසා පළඟැටිය කැමති දේ වෙනුවට ලබන්න උනේ සොයපු දේ වෙනුවට හම්බ උනේ අකමැතිම දේ නොසෙවූ දේ හම්බ උනේ එහෙනම් ඔබටත් මටත් කැමති දේ නොලැබී අකමැති අත්දැකීමම ජීවිතය උරුම කරගෙන ප්‍රියයි මනාපයි සොඳුරුයි කියලා ලං කරගත්ත හැම දෙයක්ම ජරාවට ව්‍යාධියට මරණයට පත් වෙනකොට කැමැති දේ කැමැති ආකාරයෙන් නොපවතිනකොට
අපට උරුම වෙච්ච ඇත්ත කඳුල දුක සුසුම එහෙනම් අපටත් යථාර්ථයේ නොපෙනි වැරදි දෙයක් වෙන්නලා තියෙනවා අන්න ඒ ඇත්ත නොපෙන්වා බොරුවක් පෙන්වන එකට කියනවා මිත්‍යා දෘෂ්ටිය කියලා ඒ පෙනෙන ස්වභාවයෙන් වෙන් වෙලා පවතින යථාර්ථයේ දකින දැක්මට කියනවා සම්මා දිට්ඨිය කියලා අපි හැමෝම මේ මුළු ලෝකයම වරදවල දකින්නේ වැරදි දැක්මක අපි මේ ලෝකය භජනය කරන්නේ මෙන්න මේ දැක්ම වෙනස් කරගත්තොත් ඔබට මට පුළුවන් මේ ජීවිතය තුලදී වත් මේ දුකට කඳුලට සුසුමට නිමාව තියන්න කොහොමද අපි විශ්වාස කරන්නේ අපි වැරදි විදියටයි දකින්නේ කියලා හරි විදිය එහෙම නොවේ කියලා ඒකට තමයි අපි උත්සාහ කළ යුත්තේ අපි පුංචි උදාහරණයක් අරගෙන ඒක ඇත්තක්ද කියලා බලන්න අපි ටිකක් මහන්සි වුණොත් උත්සාහවත් වුණොත් අපේ මිත්‍යාව කොච්චර ප්‍රබලද කියලා අපට තේරුම් ගන්න පුළුවන් වේවි. අපි දන්නවා අපි හැමෝටම සිනමා ශාලාවකට ගිහිල්ලා චිත්‍රපටයක් බලලා ලැබපු අත්දැකීම හැමෝටම තියෙනවා. අපි මෙන්න මේ අත්දැකීම මොහොතකට සිහිපත් කරගෙන අපි පොඩි පරීක්ෂණයක් කරමු පෙනෙන ස්වභාවය හා පවතින යථාර්ථය කියන මේ ධර්මතාවයන් හඳුනා ගන්න ඊට පස්සේ ඒක තමන්ගේ ජීවිතයට එහේ කනනාසය දිවකය මනස ඉදිරියේ හමු වෙන අරමුණු වලට ගලපල සසඳලා බලන්න ඒක තම තමන් විසින් කල යුක්තක් වෙනවා අපි බලමු දැන් ඔන්න අපි සිනමා ශාලාවට ගියා අපට නියමිත අසුන් වල අපි ඉඳගත්තා ටික වෙලාවක් යනකොට සීනුව නාද වෙලා ලයිට් ටික නිවිලා ගියා අඳුරු වුණා අප ඉදිරියේ තියෙන තිරය ආලෝකමත් වෙන්න ගත්තා. දැන් ඒ ඉස්සරහා තිරය මත විසිතුරු දර්ශන අපට පේන්න ගත්තා. දැන් අපි මේ විසිතුරු දර්ශන දිහා බලාගෙන ඉන්නවා. ඒ දර්ශන දිහා බලාගෙන ඉන්න අපි සමහර වෙලාවට ඒ දසුන් දිහා බලාගෙන සිත සරාවී වෙනවා සමහර වෙලාවට ඒ අරමුණු දිහා බලාගෙන සිත සදෝසී වෙනවා අපි ඒ රූප දිහා බලාගෙන හයියෙන් hina වෙනවා සමහර වෙලාවට ඒ දර්ශනය දකිමින් නිතට කඳුලක් මතු වෙනවා සමහර දේට අපි කැමති වෙනවා සමහර දේට අකමැති වෙනවා ඒ සමහර දේ සමහර අය අපට ප්‍රියයි සමහර අය අප්‍රියයි දැන් අපි තුල දක්වන ප්‍රතික්‍රියාවන් මේ කැමති වෙලා අකමැති වෙලා ප්‍රිය වෙලා අප්‍රිය වෙලා හිනා වෙනවා අඬනවා
තරාගී වෙනවා සදෝසි වෙනවා මොකක් දැකලාද මොනවද දැක්කේ අපි බලමු අපට තේන තැන තියෙන ඇත්තයි අපි බලපු මිත්‍යාවයි දෙකේ වෙනස අපි පුටුවෙන් නැගිටලා ඒ තිරය ළඟට ගියෝ දැන් ඒ පෙනෙන නළුව නිලිය එළදොල ගංගා උද්‍යාන මේ කිසිවක් අල්ලලා බලන්න පුළුවන්ද බලන්න ඒ පේන දේවල් පේන අය අල්ලලා බලන්න පුළුවන්ද ඒ දියැලෙන් දෝතක් අතට අරගෙන විපාසය සංසිඳව ගන්න පුළුවන්ද ඒ වෙරළේ රළ පා ගන්න පුළුවන්ද ඔබට ඒ නළුවෙක් නිලියක්ව සිප ගන්න පුළුවන්ද ඒ තියෙන ආහාරයක ප්‍රණීත ආහාරයක රසය බලන්න පුළුවන්ද හොඳට හිතලා බලන්න අත ගෑවොත් පේනේව අල්ලන්න කුමකට අත ගැටෙන්නේ අර රෙදි කඩේ අත හැපෙනවා පේනේව ඉඹල බලන්න නාසය ලංකලෝ ඒ රෙදි කඩේ ගඳ සුවඳක් දැනේ පෙනෙනේව සිප ගන්න බෑ ඒ පෙනෙන දේවල් වල රස බලන්න දිව දික්කලෝ තිරේ තමයි දිව ගැටෙන්නේ පේන දේවල් වල දිව ගැටෙන්නේ නැහැ ඒ ඉන්න අයට කතා කළොත් කතා කරන්න පුළුවන් වෙයිද බැ පේන්නේ නැද්ද පේනවා හැබැයි මේ පේන කිසි දෙයක් අල්ලන්න බැ ඉඹල බලන්න බැ දිවගාල බලන්න බෑ කතා කරන්න බෑ පේනවම විතරයි පේනවම විතරයි එතන පේනවම විතරයි මොනවද පේන්නේ චිත්‍රය සෙවණල්ලක් පේනවා බලන්න එහි චිත්‍රයක් හැර පෙනෙන චිත්‍රයක් හැර වෙන මොනවක් තියෙනවද කියලා අල්ලලා බලන්න බෑ ඉබලා බලන්න බෑ දිව ගාලා බලන්න බෑ කතා කරන්න බෑ පේනවා විතරයි චිත්‍රය එහෙම නැත්නම් සෙවණැල්ලක් වැනි යම පේනවා පේනවා බුදුහාමුදුරුව අපිට කියලා දුන්නේ චලන චිත්‍රක චිත්‍රයක් විතරයි තියෙන්නේ දැන් ඔබ බලන්න දැන් ඔබ දිහා ඔබ සරාගේ උනේ චිත්‍රය දැකලාද ඔබ සදෝසී උනේ චිත්‍රය දැකලාද ඔබ හිනා උනේ හැඬුවේ චිත්‍රය දැකලාද සතුටු අසතුටු උනේ කැමති අකමැති උනේ ප්‍රිය අප්‍රිය උනේ චිත්‍රය ඔබේ දැසට පෙනුණා නම් පෙනෙන්න ඕන පවතින දෙන්නේ චිත්‍රය චිත්‍රයක් නම් පෙනුනේ ඔබට සරාගී වෙන්න සදෝසී වෙන්න හිනා වෙන්න අඬන්න සතුටු අසතුටු වෙන්න ප්‍රිය අප්‍රිය වෙන්න එහි කිසිවක් පවතින්න බෑ ඇත්ත ඔබ ඉදිරියේ පෙනෙන්නේ චිත්‍රයක් විතරයි. දැන් ඔබ ඒක ළඟට ගිහිල්ලා අත ගාලා විමසලම බැලුවා. අත ගෑවොත්, ඉඹල බැලුවොත්, දිව ගාලා බැලුවොත් මොනවද නාසයේ දිවේ කයේ ගැටෙන්නේ කියලා දැන් ඔබ දන්නවා. එහෙනම් මේ පේන කිසි දෙයක් අල්ලන්න පුළුවන් දෙයක් නෙමෙයි
ඒ පේන කිසි මලක් අතගාලා බලන්න බෑ සිප ගන්න බෑ ඒ පේන කෙනෙක්ව අල්ලලා සිප ගන්න බෑ පහස විඳින්න බෑ පේනවම විතරක් පේනවම විතරක්ම වෙච්ච චිත්‍රයකින්ද ඔබ ඒ සතුට අසතුටුනේ සරාගී සදෝසී උනේ නෑ අන්න අපි ලෝකේ හදා ගන්න හැටි එතන තිබුණේ චිත්‍රයක් විතරක් नेते कामा यानि चित्रानि लोके काम ने ही एते ने चित्र यात्रा काम ने इतना विदिन्न दया कितना ने अल्लाला पहासा विदिन्न सिपवेलन दगान दिवगाला हापला बलान खटाकरान किसी वक्त कितना ने පෙනෙන බවට චිත්‍රයක් විතරයි තියෙන්නේ. නේතේ කාමා යානි චිත්‍රානි ලෝකේ. ලෝකෙ තියෙන චිත්‍ර විතරයි. එහෙනම් අපට එතන සරාගී වෙන්න, සදෝෂී වෙන්න, කැමැති අකමැති වෙන්න, hina වෙන්න, අඬන්න, ප්‍රිය අප්‍රිය භවෙන්, මනාප අමනාප භවකින් අපතුල ප්‍රතික්‍රියා මතුනේ. චිත්‍රය දැකලාද? संकल्प रागो पुरुषस्य काम एनं अपट हिं कामे आवि अपि अपे संकल्प हिं दकिन निसा अपेम संकल्प टिक तमाय अपि ए पेट्टिन दकला दिये एक होमन දැන් එතන තියෙන චිත්‍ර චිත්‍රය හඳුනා ගන්නවා අපි එක චිත්‍රයක් හඳුනා ගන්නවා ගාමිනී පුංසේක තව චිත්‍රයක් හඳුනා ගනී විජේ කුමාරණතුමනි තව චිත්‍රයක් හඳුනා ගනී සනත් ගුණතිලකතුමනි තව චිත්‍රයක් හඳුනා ගන්නවා මාලනී පුංසේක කියලා तव चित्रयक हंदना गन्नवा गीता कुमार नसिंह किया तव चित्रयक खंदा गन्नवा दिनव कहामिनी किया देन अपि चित्र हंदना गन्नवा हंदना नवा किए ने कर कोई पत्तटाई टीकात तिरेट हो तिरेपे न चित्रेटाई टीकात ने यह तिरे मतपे न चित्रय हंदना गन्नवा अपि හඳුනා ගැනීම කියන්නේ සංඥාව. හිතේ හට ගන්න එක. දැන් හඳුනා ගත්තා. නළුවෙක් නිලියෙක් කියලා හඳුනා ගත්තා. උද්‍යානයක් දියැලක් කියලා හඳුනා ගත්තා. මාවතක් නගරයක් ගමක් දනව්වක් කියලා බෙරලක් කියලා හඳුනා ගත්තා. හැඳිනීම කියලා කියන්නේ තිරේ පැත්තේ චිත්‍රේ පැත්තේ තියෙන එකක් නෙමෙයි තම තමන්ගේ හිතවල තියෙන එක. හඳුනාගත්තේ යමක්ද හඳුනාගත්ත විදියට හිතනවා. යං සංජානාති තං විතක්කේති කියනවා. යං සංජානාති තං විතක්කේති. හඳුනාගත්තේ යම් හේද ඊට සාපේක්ෂකවයි හිතන්නේ දැන් අපි අරහෙ තියෙනවා චිත්‍ර මෙහි ගාමිනී පොන්සේක මාලනී පොන්සේක විජේ කුමාරතුම් වීතා කුමාරසිංහ දෙනවක ආමිනේල සනත් ගුණතිලක මෙහි ඉන්නවා දැන් අපි හිතන්නේ තිරේ ගැනද චිත්‍රය ගැනද නෑ පුද්ගලයෝ ගැන නළුවෝ ගැන නිලිය ගැන අර උද්‍යාන වතු මුහුදු වෙරළවල් වනාන්තර ගම් දනව් ගැන ඒවත් tire පැත්තේ තියෙනවද අපේ පැත්තෙන් දිනේවද
එතකොට දැන් අපි හිතලා තියෙන්නේ අපේම හිතේ තියෙන සංඥාවට අනුව. ඒක ධර්මයේ තුල අපට කියලා දෙනවා යම් සංජානාති තං විතක්කේති. හඳුනාගත් තැනට සාපේක්ෂව තමයි අපි හිතලා තියෙන්නේ. යම් විතක්කේති තං විජානාති හිතපු දේ තමයි අපි දැනගෙන තියෙන්නේ. අපි දැනගත්තේ මොකද්ද එතකොට? හිතපු දේ. හිතුවේ චිත්‍රය ගැනද? තිරය ගැනද? නෑ. හඳුනාගත් දේට සාපේක්ෂව. හඳුනාගත් එහෙ තියෙන එකද? චිත්‍රයක් තියෙනවා කියලා ද හඳුනාගත්තේ? නෑ. චිත්‍රය හඳුනාගත් කෙනෙක් හැටියට. සත්වයේ පුද්ගලයේ තැනක් හැටියට. හඳුනාගත් තැනට සාපේක්ෂව හිතලා සත්වයේ පුද්ගලයේ කෙනෙක් නළුවෙක් නිළියෙක් තැනක් දෙයක් මෙන්න අපි අපේ පැත්තෙන් සංකල්ප ටික ගොඩනගාගත්තා. දැන් අපි අර පැත්ත බලලා තියෙන්නේ දැන් තියෙන චිත්‍රය දිහා නෙමෙයි. තිරය චිත්‍රය දෙකම සංග වෙනවා. අපේ සංකල්ප ටිකෙන් දැర్శණය වෙනවා. දැන් අපට චිත්‍රයක් නෙමෙයි පේන්නේ නළුවේ නිලී. ඒ පැත්ත දැන් අපට අරමුණු වෙලා තියෙන්නේ පේන චිත්‍රයක් පමණක් කියන නුවණකින් නෙමෙයි. ඒ පේන අය බල බලන්න පුළුවන්, දිවගාල බලන්න පුළුවන්, අල්ලල පහස විඳින්න පුළුවන්, රස ලබන්න පුළුවන්, කතා කරන්න පුළුවන්, මේ සියලු ආයතනයන්ගෙන් පරිහරණය කරන්න පුළුවන් සත්පුද්ගල ආත්ම භාව වශයෙන් සක්කාය දෘෂ්ටිය කියලා කියනවා ඔබට. පේන්නේ චිත්‍රයක්. චිත්‍රයක් ඇති තැන අපි අපේ සංකල්ප වලින් වරදවාගෙන බලනකොට අපට පෙනිලා තියෙන්නේ ඇත්තටම නළුව, ඇත්තටම නිළිය, සත්වය, පුද්ගලය, උද්‍යාන, දිය ඇලි, ගංගා, වැව් පොකුණු, මුහුදු වෙරළවල්. දැන් අපි සරාගේ උනේ, සදෝෂී උනේ කොහොමද? හිනාමුනේ ඇඳුවේ කොහොමද? එහෙම දැකපු නිසා. හැබැයි අපි එහෙම එහෙම දකින තැන තිබුණු ඇත්ත මොකක්ද? චිත්‍රය. චිත්‍රය ඇති තැන දැන් අපි කාම වෙන්න, සරාගී සදෝෂී වෙන්න ප්‍රතිනිර්මාණය කළා. ඔන්න සංස්කරණය කළ සංකාර සංස්කරණය කළා. චිත්‍රයක් පමණක් පේන තැන සජීවී සත්වයෝ, පුද්ගලයෝ, උද්‍යාන කෙත්වතු, දිය ඇලි, ගංගා, වැව් පොකුණු, එළ දොළ, මුහුදු එරළවල් ඇති බවට බලලා තියෙනවා. තියෙන දෙයක් බලලාද? තියෙන්නේ චිත්‍රය. එහෙනම් අපි තියෙන දෙයක්ද දැකලා තියෙන්නේ? නෑ, අපේ සංකල්ප වලින් එහෙ බලලා තියෙන. සංකප්ප රාගෝ පුරිසස්ස කාම. අපට කාමය ඇති වෙලා තියෙන්නේ ඒ තියෙන පේන දෙයට නෙමෙයි, අපි බලපු දෙයට. බැලුවේ අපි වරදවාගෙන. පාට කණ්ණාඩියක් දාලා බැලුවොත් කණ්ණාඩියේ පාටට පේන්නේ. ඒ පේන දේ එහෙම පාටක් නෑ. කණ්ණාඩිය නිසා පේන එහෙම පාටට. දැන් අපි අපේ සංකල්ප වලින් හඳුනාගත් දෙයට සාපේක්ෂව හිතලා දැනගත් දෙයට අනුව බාහිරයේ දෙස බලනකොට
ඔන්න දැන් පේනවා නෙමේ බලනවා පේන්නේ නම් චිත්‍රය පේන්න තියෙන චිත්‍රය බලනකොට ලස්සන ලස්සන නළු හරිම සොඳුරු ප්‍රිය මනාප වස්තු අල්ලල ඉඹල බලන්න පහස විඳින්න හිතෙනවා කාලා බලන්න හිතෙනවා ඉඹල බලන්න හිතෙනවා දිය ඇල්ලට ඔළු අල්ලන්න හිතෙනවා විරලේ හල පා ගන්න හිතෙනවා මේ පහස විඳින්න තරම් හිතෙනවා ඒකනේ සරාගී වෙන්නේ ඒක ඇතුලේ තකමැති දේ වෙනකොට ගැටෙනවා ඉනා වෙනවා බඳනවා දැන් බලන්න අපි මේ දිහා බලාගෙන මේ දක්වපු ප්‍රතික්‍රියා මේ දක්වපු ප්‍රතික්‍රියා ඇත්තටම එහෙම තැනක මොනවද තිරේ තිබුණේ ඒ බඳු ප්‍රතික්‍රියාවක් දක්වන්න තරම් යමක් එතන තිබුණාද පෙනෙන චිත්‍රය හැර අල්ලල බලන්න ඉඹල බලන්න දිව ගාල බලන්න කතා කරන්න එතන කිසිවක් තිබුණේ නැහැ හැබැයි අපි අර රස විඳින්නේ පේන චිත්‍රයක් කියන නුවණකින් නෙමෙයි කෙනෙක් අල්ලල බලන්න ඉඹල බලන්න දිව ගාල බලන්න කතා කරන්න පුළුවන් පහස ලබන්න පුළුවන් සොඳුරු ප්‍රිය මනාප කෙනෙක් දෙයක් තැනක් තියෙන බවකින් අපට පෙන්වලා තියෙනවා ඔන්න වැරදි දැක්ම සක්කාය දෘෂ්ටිය මිත්‍යා දෘෂ්ටිය රූපවාහිනිය ළඟට ගිහිල්ලා අද ගෙදර ගිහිල්ලා බලන්න ඔය අත්දැකීම බලන්න පුළුවන් ඒ පේන රූප අල්ලන්න පුළුවන්ද කියලා බලන්න විදුරු යත ගෑවි ඒ පේන අයව ඉඹල බලන්න පුළුවන්ද කියලා බලන්න ඒ රූපවාහිනියේ තිරේ විදුරුවේ ගඳ සුවඳක් වේ පේනේ වයින් දින්න බෑ ඒ පේන දේවල් දිව ගාලා හපලා බලන්න පුළුවන්ද බලන්න උත්සාහ කරලා විදුරුවේ දිව දත කට ගැටි පේන දේවල් නම් දිවේ ගෑවෙන එකක් නෑ ඒ පේන අයත් එක්ක කතා කරලා බලන්න ටිකක් කතා කරයි කියලා එහෙම වෙන එකකුත් නෑ එහෙනම් දැන් බලන්න ඇත්තටම ඔයා ඔබට පේන්නේ මොකද්ද කියලා සෙවනල්ලක් විතරයි චිත්‍රයක් විතරයි දැන් මම මේක දිහා බලාගෙන ඉන්නේ දවස් ගණන් පැය ගණන් මේ චිත්‍රය අල්ලන්න බැරි ඉඹල බලන්න දිව ගාල බලන්න කතා කරන්න බැරි චිත්‍රයක් විතරද මම මේ බලාගෙන ඉන්නේ මෙතනද මම සතුටු වුනේ අසතුටු වුනේ hina උනේ ඇඬුවේ හිතලා බලන්න එහෙනම් දැන් මේකට මම මගේ සංකල්ප වලින් කොටසක් එකතු කරලා සංස්කරණයක් කරලා නැද්ද? අපේ ගෙදර ඉන්න පූසි පැටියා සමහර වෙලාවට යාගේ වල්ගේ හපා කනවා. සමහර වෙලාවට යාගේ වල්ගෙත් එක්ක සෙල්ලම් කරනවා. දැන් අපි මොකද කරලා තියෙන්නේ? අපිම හදාගත්ත සංකල්ප ටිකකින් චිත්‍රයක් ඇති තැන බලමින් වරක හදා වැළපෙන වරක තරහ ගන්නවා වරක හිනා වෙනවා වරක හදා වැළපෙනවා වරක චරාගී වෙනවා වරක සදෝෂී වෙනවා කිසි වෙනසක් නැහැ එනිසා ඔබ ඔබේ සංකල්ප ටික වෙන් කරලා පවතින චිත්‍රය දිහා බලන්න ඒ චිත්‍රයත් එක්ක ඔබට ගැලපෙන්න පුළුවන්ද කියලා සතුටු වෙන්න අසතුටු වෙන්න තරහාගී සදෝෂී වෙන්න එහි යමක් ඇද්ද කියලා බලන්න මුකුත් නෑ ඒකාම හම්බ වෙන්නේ නෑ එහෙනම් සංකප්ප රාගෝ අපි හිතල දැනගත්ත විදියට මෙහි බලපු නිසා එහෙම පෙනුණා නේද තියෙන දේ නෙමෙයි පෙනුනේ
තිබුණේ අල්ලන්න බැරි ඉඹල බලන්න දිව ගාල බලන්න බැරි කතා කරන්න බැරි චිත්‍රයක් සෙවණැල්ලක් විතරයි. හැබැයි අපි හිතලා දැනගත්ත විදිහෙන් මෙහෙ බලනකොට අපිට පේනුනේ ඇත්තටම සජීවී අය. අසවලා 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 කියන තැනකින් එහෙම බවකින් අපි තරහා ගියුනේ සදෝසී වුනේ. එහෙනම් දැන් මම මගේ හිත කෙලසගෙන තියෙන්නේ මොනව බලලාද මොනව දැකලාද? ටිකක් හිතන බැලුව අපිට අපි ගැන කලකිරීමක් ඇති වෙයි. ඇත්ත ඇති සතියෙන් දකිනකොට කලකිරෙන්න ඕන. යථාභූතං පජානන්තෝ නිබ්බින්දති. කලකිරීමේ නොයලෙනවා. ආයි බලන්න හිතෙන්නේ. නිබ්බින්දං විරජ්ජති. නොයලුනො විරාග විමුක්ති නිදෙනවා. මිදුනොත් විමුක්තම් නි විමුක්තමිති ඥානං හෝති. මිදුනොත් මිදුනේ යන නුවණක් ලැබෙනවා. කේනාජාති උචිතං බ්‍රහ්මචර්යං කතං කරණීයං නාපරං ඉත්තත්තාය අපි පජානාති. ජාතිය ක්ෂය වූ බව, භවතර වැස නිම වූ බව, අනුපාදා පරිනිර්වාණය පිණිස තව කළ යුත්තක් නැත කියන නුවණින් දකිමි. මෙන්න මේ ඇත්ත, මේ යථාර්ථය, මේ දහම නොදැක නොදැන අවුරුදු සියයක් අපි ජීවත් වුණත් ඒ ජීවිතේ වටිනාකමක් නැහැ. යෝජේ වස්ස සතන් ජීවී අපස්සන්දමමුත. මේ ඇත්ත නොදැන නොදැක මේ මුලාවෙන් අවුරුදු සියයක් ගෙවුණත් ඒ ජීවිතේ වටින්නේ. ඒකාහං ජීවිතං සෙයෝ පස්සතෝ ධම්මමුත. මේ ඇත්ත දැනගෙන, මේ ඇත්ත දැකගෙන එක දවසක් ජීවත් වුණත් අනේ ඒ ජීවිතේ ලෝකෙටම වටිනවා. එනිසා අපිත් අපේ ජීවිතවලට වටිනාකමක් දෙන්න අපි මෙන්න මේ ලෝකය දකින විදිහේ වෙනසක් කරගන්න, දකින ඇත්ත හඳුනා ගන්න උත්සාහ කළොත්. ඔය සිනමාශාලාවේ තිරේ ළඟ, ගෙදර රූපවාහිනියේ තිරේ ළඟ ඔබට පෙනෙන්නේ යම්සේද ඔබ සජීවී කියන ඇහැට කනට නාසයට දිවට කයට හමු වෙන හැම අරමුණකම යථාර්ථය එක. ඇහැට වර්ණ රූපයේ හැර ගන්ධ රස රෝජා පටවියාපෝ තේජෝ වායෝ හම්බ වෙලා නැහැ. වර්ණ මාත්‍රයක් විතරයි ඇහැට පෙනෙලා තියෙන්නේ. ඔබ හිතන් ඉන්නව සත්ව පුද්ගලයෝ පේනවා කියලා. කනට ධාතුව ගැටුණු දැන උපන් ශබ්දය ගැටිලා තියෙනවා, සත්ව පුද්ගලයෝ හම්බ වෙලා නැහැ. නාසයට ගන්ධය කියන උපාදාය රූපයෙන් හම්බ වෙලා තියෙනවා. වර්ණේ රසේ ඕජාව පටවියාපෝ තේජෝ හම්බ වෙලා නැහැ. දිවට රසය කියන උපාදාය රූපයයි හම්බ වෙලා තියෙන්නේ. වර්ණේ ගන්ධය ඕජාව පටවියාපෝ තේජෝ වායෝ දිවට හම්බ වෙලා නැහැ කවදාවත්. කයට තදගතිය, මෘදුගතිය, සීතල උණුසුම දැනෙලා තියෙනවා. වර්ණ ගන්ධ රස ඕජා කයට දැනෙලා නැහැ. එක එක ආයතනයට එක එක විශේෂ සීමාවන් අපට හම්බ වෙලා තියෙනවා. ඇහැට පේන වර්ණය කවදාවත් අල්ලලා ඉඹල දිවගාලා බලන්න පුළුවන් දෙයක් නෙමෙයි, පේනවා විතරයි. කනට ඇහෙන ශබ්දයේ අත්දැකීම පේන්නේ නෑ. ඉඹල බලන්න, දිවගාලා බලන්න, අල්ලලා බලන්න බෑ. නාසයට දැනෙනවා ගන්ධය, ගන්ධය තනි අත්දැකීමක්. ගන්ධය ඇහැට පේන්නේ, කනට ඇහෙන්නේ, දිවගාල බලන්න බෑ, අල්ලල බලන්න බෑ. රසය දිවට දැනෙනවා, රසය ඇහැට පේන්නේ.
කනට එන්නේ රසය ඉවල බලන්නත් රසය අල්ලල බලන්න පහස කයට දැනෙනවා ඒ දැනෙන පහස මෘදු බව රළු බව ඇහැට පේන්නේ කනට ඇහිලා ඉවල බලන්නත් දිව ගාල බලන්න බලන්න එක එක ආයතනයේ එක එක විශේෂ සීමාවන් ඒ ආයතන කෘත්‍ය වෙන ආයතනයකින් අත්දකින්න බෑ හැබැයි ඔබට ඇහැටත් පේන අල්ලල බලන්නත් පුළුවන් ඉඹල බලන්නත් පුළුවන් දිව ගාල බලන්නත් පුළුවන් කතා කරන්නත් පුළුවන් පහස විඳින්නත් පුළුවන් සතෙක් හම්බ වෙලා කෙනෙක් හම්බ වෙලා ආයතන පහෙන්ම පරිහරණය කරන්න පුළුවන් කෙනෙක් හදාගෙන කොහොමද එහෙම ලෝකයක් තියෙන්නේ ඇහැට පේන දේ අතට අහුවෙන්නේ නැහැ අතට දැනෙන තදගතිය ඇහැට පෙනිලා නැහැ කවදාවත් ඇහැට පේන වර්ණයේ අතට අහුවෙන තදගතිය කවදාවත් ඉඹල බලන්න බෑ ඉඹල බලපු දේ කවදාවත් ඇහැට පෙනිලා නැහැ අතට අහුවෙලා නැහැ ඇහැට පෙනුණු වර්ණයේ අතට අහුණු තදගතිය නාසයට දැනුණු ගන්ධය කවදාවත් දිව ගාල බලන්න බෑ දිවට දැනෙන රසය ඇහැට පෙනිලා නැහැ ඉඹල බලන්න බෑ අල්ලලා බලන්න බෑ වෙන වෙනම තනි තනි අන්දෙක ඒත් අපේ අර සංකල්ප මතින් හදලා දුන්නු ලෝකය අල්ලලා බලන්න පුළුවන් ඉඹල බලන්න දිව ගාලා බලන්නත් පුළුවන් ඇහැටත් පේන කතා කරන්නත් පුළුවන් පහස විඳින්නත් පුළුවන් ඔක්කොම ආයතන වලින් පරිහරණය කරන්න පුළුවන් සතෙක් හදලා තියෙනවා කෙනෙක් තැනක් දෙයක් පෙන්නලා තියෙනවා අන්න අර චිත්‍රය පෙනුණු තැන අල්ලල ඉඹල දිව ගාලා බලන්න බැරි කතා කරන්න බැරි චිත්‍රයක් පවනක් ඇති තැන සත්‍යයේ පුද්ගලයෙක් මාවලා පෙන්නවා වගේ මේ සජීවී කියන ලෝකයේ තුලත් අපි ඔය මිත්‍යාවින් ඔය මිත්‍යාවට කියනවා අදහම කියලා මිත්‍යා දෘෂ්ටිය කියලා. ඔන්න ඔය අදහමින් මිදිලා දහම දැක්කොත් මෙහෙම දකින තැනක මෙහෙම පේන තැනක තියෙන ඇත්ත මේක නේද කියලා යථාර්ථේ විමසන්න පටන් ගත්තොත් ඔබටත් ඔබේ ජීවිතය දිව්‍ය බ්‍රහ්ම මනුෂ්‍යාදීන්ගේ වන්දනාවට ලක් වෙන පූජනීය වස්තුවක් බවට පත් කරගන්න පුළුවන් වේවි. ඉතින් එවන් වටිනාකමක් ජීවිතයට එක් කරගන්නට දහම අනුව දකින්නට උත්සාහවත් වේවා කියන අදහසින් ප්‍රාර්ථනාවෙන් යුක්තව අපේ අනුශාසනාව මෙතෙකින් නිමාවට පත් කරනවා. බණ ඇසූ අපේ ගරුතර ස්වාමීන්ද්‍රයන් වහන්සේලා ඇතුළු මෑණිවරුන් ප්‍රමුඛ මේ පින් ඇති හැම දෙනාටම මේ ජීවිතේම මේ ගෞතම බුදු සසුන තුළදීම මේ මිත්‍යා දැක්මින් නිදහස් වෙලා සම්‍යක් දර්ශනයෙන් යුක්තව ලෝකයේ ඇති සැටියෙන් දකිමින් කාමදේශ මෝහාදී කෙලෙසුන් කෙරෙන් නිදහස් වූ ශාන්ත වූ නිවනින් සැනසෙන්නට හේතු වාසනා පාරමිතා පිණිස වේවා කිවතා මෙසේ අත්පත් කරගත්තා වූ මේ මහානීය මහා කුසලය අපි හැම දෙනාටමත් හෙදු වැඩ ගුරු දෙමාපිය දූ දරු පවුල්වල සෑම සියලු දෙනාටත් ගරුතර ස්වාමීන්ද්‍රයන් වහන්සේලාටත් ආචාර්ය උපාධ්‍ය වහන්සේලා ඇතුළු සඟ පරපුරේ අපවත් දේවදාලාචාරි පාචාරි සිල සාමීන්ද්‍රයන් වහන්සේලාටත් ප්‍රවිද්ධතාදා පටන් සිව්පසයෙන් පෝෂණය කොට මියගිය දායක කාරකාදී හැමටත් ඔබ අප හැම දෙනාටත් හැදු වැඩ ගුරු දෙමා පිය දූ දරු සුජීවත්වවාසය කරන මියගිය හැමටත් මේ ජීවිතේම මේ ගෞතම බුදු සසුන තුළදීම උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධයෙන් මගඵල නිවනින් සැනසෙන්නට මේ උතුම් පින්කම මේ අපි හැමට හේතු පාරමිතා වේවා කියලා නැවතත් ප්‍රාර්ථනා කරනවා.
මතු දිනක බුදු වෙලවන් සනසාලන ආරි මෛත්‍රී නාත නිබෝධතානන් වහන්සේ ඇතුළු උතුම් බුද්ධ බෝධිසත්වයන් වහන්සේලාටත් අල්පේ ශාක්‍ය මහේසාක්‍ය ශාසන මානුක උපකාරක පින් කැමැති මේ පුණ්‍ය භූමියට ගමත පලාතට අටවස්ථානෙට සරස්වස්ථානෙට දලදා වහන්සේලාට අදිග්‍රුවිත ගේදර වතු පිට ව්‍යාපාර ආරාම භූමියලට අදිග්‍රුවිත වන්නා වූ ඉෂ්ඨකාමී දිව්‍යෝ මේ පින් අනුමෝදන් වේවා දිවයන්තේසර වැඩි දියුණු කරගනීවා දෙවියෝද ප්‍රාර්ථනීය බෝධීන් අමා මහ නිවනින්ම සැනසේවායි සාදු පින්ගති හැම දෙනා නමින් නැසී මිය පරලෝකීය මව්පිය සහෝදර ගුරුවර ඥාති මිත්‍ර දූ දරු හිතවත් අසල්වැස සකල විද සහලේ ඥාතිවරු මේ පින් අනුමෝදන් වේවා සාදුනාදීන් මේ පින් අනුමෝදන් සුඛී සුවපත් භාවයට පැමිණේවා දිව්‍ය මනුෂ්‍යාදී සපතින් සපවත් උතුම් ලෝතුරු සුවයෙන් දසනසේවායි සාදු කියලා පොනියා ගෞරවණීය අපේ හාමුදුරුවන් වහන්සේලාට මේ කළ කුසල බලයේ පුණ්‍ය බලයේ තුනුරුවන්ගේ අනන්තානුභාවයෙන් ආශිර්වාදයෙන් කෙරලක්ෂයන්සක්වලාඥා චක්‍රේ පතුරුවා වදාලා ආරක්ෂක පිරිද්දේශනාවේ අනන්තානුභාවයෙන් පින් අනුමෝදන් වන බුද්ධ බෝසත්යන් වහන්සේලා ඇතුළු දෙවියන්ගේ රැකවරණයෙන් උතුම් මඨමස්ථානයේ සලස්මස්ථානයේ දළදා වහන්සේලාගේ අනුභාවයෙන් දෘශ්‍යමානව අදෘශ්‍යමාන වෙළඹෙන අනවින බන්ධන සහගතවා ආදීන් හටගත්ත යක්ෂ පෙරේත පිසාච කුම්භාඩ නාග ගාන්ධර්ව ආදී අමනුෂ්‍යයන් නිසා ඇති වුණු පූර්ව කර්ම විපාකයෙන් ගෙන දුන්නු අනුන් විසින් විසම උපක්‍රමයෙන් ඇති කළ සන්නිපාතයෙන් ඍතු විපර්යාසයෙන් වාතයෙන් පිටෙන් සෙමින් හටගත්ත සියලු රෝග දෝෂ අපල උපද්‍රව ඉරදුටු ගණ දුරක්ෂේ දුරුව ගොස් සතුරු ආන්තරා මගහැරි නිදුක් නිරෝගී භව චිර ජීවනයේ සියලු යහපත ශාන්තිය සහනේ සැනසිල්ල උදා වේවා තබනා දේවරක් පාසා ඉලනා ගන්නා සුම්බෙල්ලක් පාසා සර්ව ආරක්ෂා සම්පත්තිය සැලසී මේ ජීවිතේම මේ ගෞතම බුදු සසුන තුලදීම උතුම් ශ්‍රමණ ඵල උදා කරගන්නට භාග්‍ය වාසනාව සැලසේවා සතවර්ෂාධික කාලයක් ගෙයින් සුවසේ දිවි ගෙවන්නට ආයුරා ආරෝග්‍ය ආදී අභිවෘද්ධි වර්ධනය වේවායි සාදු කියා ප්‍රාර්ථනා කරමි මේ උතුම් පින්කමට දායකත්වයේ සපේන නිකවරටිය කල්යාණ මිත්‍ර ඒ තපෝ ආරාම වාසී ඒ ලොකු මෑණියන් වහන්සේ ඇතුළු මේ සියලු මෑණිවරුන්ටත් ඒ දායක තාරකාදීන්ටත් පියසිරි යෝගාශ්‍රමයේ දායක දායිකාවන් ඇතුළු බණ ඇසීමට පැමිණි මේ හැම දෙනාටම මෑණිවරු ඇතුළු මේ හැම දෙනාගේම හැදු වැඩුතුම් මව්පිය ගුරුවරාදී කුල දේශයෙන්ට උපකාරක සහායක හැමටත් දුවා දරුවන් ඇතුළු පවුලේ හැමටත් මේ කළ කුසල බලයේ පුණ්‍ය බලයේ තුනුරුවන්ගේ අනන්ත අනුභාවය ආශිර්වාදය කරන කොටගෙන මේ පින් අනුමෝදන් වන බුද්ධ බෝසත්යන් වහන්සේලා ඇතුළු දේව සමූහයාගේ රැකවරණේ උතුම් මඨමස්ථානයේ සලස්මස්ථානයේ දළදා වහන්සේලාගේ අනුභාවයෙන් කෙනලක්ෂයන් සක්වලාඥා චක්‍රේ පතුරුවා සවසතට රැකවරණයේ පිණිස වදහාල ආරක්ෂක පිරිත් දේශනාවේ අනන්ත දෙදබලානුභාවයෙන් දෘශ්‍යමානව අදෘශ්‍යමානව ජීවිතවලට එළඹෙන අනවින බන්ධන සහ කටවා හෝහාදයෙන් හටගත්තා වූ යක්ෂ ප්‍රේත පිසාච කුම්භාණ්ඩ නාග ගාන්ධර්ව ආදී අමනුෂ්‍යයන්ගෙන් ඇති වුණා වූ පූර්ව කර්ම විපාකයෙන් ගෙන දෙන්නා වූද අනුන් විසින් විසම උපක්‍රමයෙන් ඇති කළා වූද විසම පැවැත්මෙන්ම හටගත්තා වූද සන්නිපාතයෙන් ඍතු විපර්යාසයෙන් වාතයෙන් පිටෙන් සෙමින් ඇති වුණු සියලු රෝග දෝෂ අපල උපද්‍රවයන්
හිරදුටු ගනදුරක් තේ දුරවග සතරවාන්තරා මගහැරී නිදුක් නිරෝගී බව චිර ජීවනයේ සියලු යහපත සාන්තිය සානේ සැනසෙල්ල වැඩෙන සඳමින් මොහොතක් මොහොතක් පාසා දියුණු දියුණු වේවා තවනා පියවරක් පාසා ඉලනා ගන්නා සුසුම් වෙල්ලක් පාසා सर्व आरक्षा संपत्ति निबंधव सेल सेवा करण के नरकी रक्षा विलेल दान गोई तेंग अध्यापन आगमिक कटयुतु दिनें दिन दिउन वी उतुम लोतुरु प्रार्थना वं लौकिक अपेक्षा वं सफल वेवा सतवर्षाधिक काल यक गृहं सुवसे दिवि गिवन्नट आयुरारोग्य आदि अभिवृद्धि वर्धने वेवा हेदु हेदु गुरुदेमा पियंतत दुआ दरुवंतत हेमसपतक शांतियक यहापतक मुवेवा भवगमने सरणातुरु नरकादि दुगति भयकट सह पिपासादि दुखकट नपेमिन दुर्जन असुरेन मिदी सत्पुरुष असुरेन धम्मग असागन लोतुरु मगफल निवनिन सनसुम कल्लयुवाम ओब अप हेमदिनाटम लभेवा सनसुवा अभिवादन शीलिस्स निच्छं वद्धापचायिनो चत्तारो धम्मा वड्डन्ति आयुवन्नो सुखं बलं आयुरारोग्य संपत्ति सग्ग संपत्तिमेवच अतो निब्बान संपत्ति निनाते समिज्जतु।